ඔයා YouTube වීඩියෝ හදන කෙනෙක් නම් මේ කොපිරයිට් කියන ප්‍රශ්නෙට ඔයා ගොඩක් මුහුණ දීලා ඇති. ඉතින් අපේ වීඩියෝ එකේ ගොඩක් වෙලාවට කොපිරයිට් එන්නේ අපි ඇඩ් කරන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක. මම මේ වීඩියෝ එකේදී කියලා දෙනවා ඔයාලට කොපිරයිට් නැති බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක් ගැන. ඔයාලට කොපිරයිට් වලින් බේරෙන්න පුළුවන් සීක්‍රට් ක්‍රමයක් ගැනත් මම මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඒ නිසා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න. ඔයා YouTube එක කෙනෙක් නම් ඔයාලට ගොඩක්ම වැදගත් මේ වීඩියෝ එක. ඉතින් මම කියලා දෙන පළවෙනි වෙබ්සයිට් එක තමයි මේ choosic.com කියන එක. ඔයාලට පුළුවන් ඔයාගේ Google Chrome web browser එක එහෙම නැත්නම් Firefox එහෙම නැත්නම් Opera Mini මේ ඕනෙම browser එක search කරගන්න choosic.com කියලා. මම මේකේ URL එකත් පහලින් දාලා තියන්නම්. ඔයා ෆෝන් එකෙන් ඕන කෙනෙක් වුණත් ඔයාලට මේ වෙබ්සයිට් එකට ලේසියෙන්ම log වීම හැකියාවක් තියෙනවා. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන download music කියන බටන් එක ක්ලික් කරන්න. මේ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් බලන්න පුළුවන් මේ කැටගරි කීපයක් යටතේ music වර්ගීකරණය කරලා තියෙනවා. මෙතන more text කියන එකට යන්න. දැන් ඔයාගේ වීඩියෝ එකට ගැලපෙනම audio clip එක මෙතන download කරගෙන ඉන්න හැකියාවක් තියෙනවා. මේ විදිහට මේව categorize කරලා තියෙනවා. notes, එතන themes, මෙතන sound effects, instruments ඒ වගේ. ඔයාලට අවශ්‍ය audio track එකක් එහෙම නැත්නම් ඔයාලට sound effect එකක් අවශ්‍යද? මේක මෙතනින් select කරගෙන මේ හැකියාවක් තියෙනවා. දැන් මම ආයෙත් මෙතන download music කියන එකට එනවා. හිතන්නකෝ මට දැන් අවශ්‍යයි කියලා motivational music එක download කරගන්න ඕනේ කියලා. එහෙනම් මම මේ motivational කියන එක click කරගන්නවා. දැන් මම මේ විදිහට පහළට scroll කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට motivational music ගොඩාක් ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් අපිට මෙතනින් කැමති music එකක් තෝරගන්න පුළුවන්. හිතන්නකෝ දැන් ඔයාලට මෙන්න මේ music එක අවශ්‍යයි කියලා. මේක download කරගන්න කලින් ඔයාලට මේකේ preview එකක් play කරලා බලන්න පුළුවන්. මෙතන play button එක click කරන්න. දැන් මේ විදිහට ඔයාගේ music එක play වෙනවා. මේක ඔයාලට satisfied නම් මෙතනින් download කියන බටන් එක ක්ලික් කරලා මේක download කරගෙන මේක යවත් තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතනින් අංකයන් බලා ගන්න පුළුවන්. මේ අංකයන් කියවෙන්නේ මේක දැනට download කරලා තියෙනවා 60590 දෙනෙක්. ඒ වගේ මේ music එක 141071 දෙනෙක් download කරලා තියෙනවා. ඉතින් මේක ගොඩක් ලොකු cloud based එකක් තියෙන වෙබ්සයිට් එකක්. ඒකට තමයි මේකේ තියෙන music copyright එක කියලා ඔයාලට කිසිම බය වෙන්න හේතුවක් නැහැ. දැන් ඔයා මෙතන download button එක ක්ලික් කරන්න. දැන් ඔයා මේ විදිහට පහළට ආවම මෙතන free download කියලා තියෙනවා. මේ ක්ලික් කරගත්ත ගමන් මේ විදිහට music එක download වෙනවා. ඉතින් දැන් ඔයාලට මෙතනින් බලන්න පුළුවන් මේ විදිහේ face එකක් දීලා තියෙනවා. ඒත් එක්ක මෙතන copy කියලා බටන් එකක් තියෙනවා. ඔයා මේක copy කරගන්න. ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්නකොට මේ copy කරගත්ත face එක අනිවාර්යයෙන්ම description එකෙන් දාන්න. ඉතින් මේවට තමයි අපි කියන්නේ credits කියලා. මේ credits දැම්මේ නැත්නම් ඔයාගේ YouTube වීඩියෝ එකට add කරන මේ music එක උනත් copyright වීමේ හැකියාවක් තියෙනවා. හිතන්නකෝ මේ music එකේ අයිතිකාරයා මේක තවත් කෙනෙක්ට විකුණුවා කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවක මේකේ copyright වීමේ අවස්ථාවක් තියෙනවා. ඒ නිසා ඒ අවදානම මගහැර ගන්න තමයි අපි මේ විදිහට මේ face එක description එකෙන් දාන්නේ. එතකොට කවදාවත් අපේ වීඩියෝ එකට copyright strike එකක් වදින්නේ නැහැ. ඉතින් මම ඊළඟට කියලා දෙන site එක තමයි YouTube audio library කියන්නේ. ඉතින් මේ YouTube audio library ගැන ඔයා මේ වෙනකොටත් අහලා ඇති. හැබැයි මම මේ වීඩියෝ එකදී කතා කරන්නේ YouTube audio library පිළිබඳව ඔයා අහලා නැති පැතිකඩක් පිළිබඳව. සමහර විට ඔයා දන්නේ නැතුව ඇති YouTube audio library එකෙන් දෙන music උනත් සමහර ඒවා copyright strike එකක් වදින්න සම්භාවිතාවයක් තියෙනවා කියලා. ඉතින් මේ විදිහට copyright strike එකක් වදින්නේ නැති වෙන්න මේවා කොහොමද download කරගන්න කියන එක තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. ඒකට ඔයා එන්න ඔයාගේ YouTube studio එකට. මේ විදිහට profile icon එක click කරගෙන YouTube studio එන්න පුළුවන්. ඉතින් මෙතන ඇට ඔයා phone එකකින් කරත් එහෙම නැත්නම් computer එකකින් කරත් කෝගෙනුත් එකම විදිහට තමයි කරන්නේ. ඒ නිසා ඔයාලට දැන් පුළුවන් මෙතන dashboard එකේ වම් පැත්තෙන් තියෙනවා පහළට ආවම මේ විදිහට audio library කියලා. මේකට එන්න. දැන් ඔයාලට මෙතනින් මේ විදිහට ඉරි තුනක් බලා ගන්න පුළුවන්. මේ ඉරි තුන click කරගන්න. එතකොට මෙතන තියෙනවා attribution not required, attribution required කියලා. මෙතන අපි attribution not required කියන එකට ක්ලික් කරොත් එහෙම මේ විදිහට license type එක යටතේ මෙතන තියෙනවා YouTube audio library license කියලා. ඒ කියන්නේ මේ category එකෙන් ඔයා ඕනම music එකක් download කරගෙන resume වීඩියෝ එකට add කරන්න පුළුවන් කිසිම copyright එකක් අදින්නේ නැහැ කියලා. හැබැයි ඔයා මෙතනින් attribution required කියන එක select කරගෙන හිටියොත් එහෙම මෙතන CC කියලා බලා ගන්න පුළුවන් license type එක. CC කියලා කියන්නේ creative commons attribution කියන එක. මේ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම කලින් සයිට් එකේදී කිව්වා වගේම මේ විදිහට මේකෙත් face එකක් දීලා තියෙනවා මෙතනින් copy කරගන්න කියලා. ඔයා download කරගන්න බලාපොරොත්තු වෙන music එකේ අදාළ face එක මේ විදිහට ඔයා copy කරගන්න ඕනේ. ඉතින් මේ music එක YouTube audio library එකෙන් දුන්න එකක් වුණාට මේ face එක ඔයා description එකේ add කරේ නැත්නම් ඔයාලට copyright එකක් වැදීමේ සම්භාවිතාවක් තියෙනවා. done කියන එක click කරන්න. මෙතනින් පහළට scroll කරොත් එම browse per page කියන එක මෙතන 100 කියන එක දාගන්න. එතකොට ඔයාලට මෙතන home interface එකේ music 100ක් බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතන තවත් දහස් ගානක music තියෙනවා. ඉතින් අපිට මේවා විවිධ categorize යටතේ බලා ගන්න පුළුවන්. මෙතන click කරාට පස්සේ ඔයාලට අවශ්‍ය category එක යටතේ මෙන්න මේ විදිහට select කරගන්න පුළුවන්. මම මෙතෙන් select කරගන්නවා නම් classical කියන එක. ඊට පස්සේ මෙතන apply දෙන්න.
දැම්මට මෙතන බලාගන්න පුළොන්ගෙන ක්ලසිකල් මියසික් විතරයි එවිතර ඔයාගේ වීඩියෝ එකට අදාළ කැටගරිකටේ ෆිල්ට කල මෙතන මියසික් ලබාගරම ගත්තිර දැව මෙතනින් ප්ලේ කල බලන්න මේ මියසිකවට සැටිස්ත කියලා වගේ වීඩියකට මේක ගැලපෙනවාගෙන මේත නිස්සර තින ඩවලෝඩ් කියන බඩන්න කලිකර ගන්න පුළ ඒ කලිකර ගත්ත ප්‍රසේ මේ විදියට ඒ මිසික ඩවලෝඩ්න එත්තක්ම අනිවාරෙන් බලන්න ඕනේ මෙතන ඩියවරේෂන් කියනක හැම මිසික්කත්ම ඉස්රයිම ඒ මිසික ඩියවරේෂණ එක දීලා තිනවා එතුම බලන්න මේ පලන මිසික ඩියවරේෂණ එක විලාට තුනයි තපර හත්ලිස්තර තියන ඇගේ මේ පහල්ටනෝඩ බලාගන්න පුළොන් මේ මියසික් එක තියෙන විනාඩියයි තප්පරාදලිය ඒක වගේ වීඩියකට ගැලපෙන විදිිය ඩියවරේෂන් ඇතින මිසික මෙතින්වට ඩවලෝඩ් කරන මේ ඇවතින වගේ වීඩියගේ වොයිස් කලිප් ඇතිනන සමාරට වගේ වොයිස්ගේ නොයිසි ගතියක් ඇති එති මේ නොයිසි ගතිය රිමූ කරගන්න කොහොම කියන වීඩියක්ත් ම මේ වෙනකට අතර තිව ඇයි විඩිගත්තවට උඩින් තියෙන කාඩ්ඩෙක් ලික් කල බලන්න පුලො ඒත් එක්කම තවත්වයට තියෙන ප්‍රශ්නයක්ත්තමයි ඔය YouTubeකට කොහරි වීඩිය කලිප් ඩවලෝඩ් කල අප්ලෝඩ් කරතීම මේ වීඩියෝ කලිප් එක වුණ කොපිරට් එන්න පුලො ඉති මං ඊළඟ වීඩියෝෙන් කතාගනවා කොපිරට් නැති වීඩියෝස් කොමද ඩවලෝඩ් කරගන්න කිය ඉතිවට ඒ විඩියෝත් බලන්න අවශය වාට පුළ මගේ චැනකට සබ්ස්ක්‍රපන්න ඒත් එක්කම මේ වීඩික වට වැදගත්තුරන අනවර වීඩියට ලයික දාල අලුන්ට ෂය කරන්න ඇගේ ප්‍රශ්න තියෙනවන කමෙන්ට් කරන බා රිප්ලයි කරනවා එහන අපි තවත් ඩක්ෙන් තවත් දවස ගමුණ සුපදවසා